සුබ දවසක් වේවා සියලු දෙනා. ට්‍රිකල්ලන්ටෝනික් YouTube channel එක වෙනුවෙන් ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ තවත් එක් බක්වන්නට එකක් ගැන. මේ බක්වන්නට එක තමයි Excel 4015 බක්වන්නට එක. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි ඉල්ලීමක් කරනවා. තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ Excel 4015 කියන බක්වන්නට එක කොහොමද නිර්මාණය වෙලා තියෙන්නේ, ඒ වගේම කොහොමද මේක පාවිච්චි කරන්නේ, ඒ වගේම අපේ වැඩක් සඳහා කොහොමද මේක පාවිච්චි කරන්න කියන එක අද මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඉල්ලා සිටිනවා වීඩියෝ අවසානයේදී බලන්න පුංචි කොටසක් හරි මග හරගන්න එපා කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මේ ඔයගොල්ලන්ට දකින්න ලැබෙන්නේ මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන Excel 4015 බක්වන්නට එක. ඉතින් ඔයගොල්ලන්ට ඒක උඩින් දකින්න ලැබෙනවා ඩිස්ප්ලේ මොඩියුල් එකක්. මේ ඩිස්ප්ලේ මොඩියුල් එකට යටින් තමයි අපේ බක්වන්නට එක දකින්න ලැබෙන්නේ. ඉතින් මුලින්ම මම මේ ඩිස්ප්ලේ මොඩියුල් එක පොඩ්ඩකට ගලවලා අයින් කරගන්නම්. එතකොට මට ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලි කරන්න ලේසි වෙන්නේ. හරි, මුලින්ම අපි මේකේ කොහොමද මේක හැදිලා තියෙන ප්‍රමාණය ගැන සලකලා බලමු. පළලින් ගත්තන් පස්සේ මේක මිලිමීටර් 26ක් පමණ වෙනවා. ඒ වගේම අපි බලමු දිග කොච්චර වෙනවද කියලා. දිගින් ගත්තම මිලිමීටර් 51ක් වගේ ප්‍රමාණයකින් තමයි වෙන්නේ. ඒ කියන්නේ තාමත් කුඩා පරිපථයක්. ඊළඟට අපි බලමු කොහොමද මේ පරිපථය නිර්මාණය වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේන්න තියෙනවා මෙන්න මෙතන තියෙනවා Excel 4015 කියන voltage regulator IC එක. ඉතින් මෙන්න මේක තමයි මේ Excel 4015 බක්වන්නට එකේ ප්‍රධානම පාංගය බවට පත් වෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට ටර්මිනල් දෙකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඊට පස්සේ ඔයගලන්ට තියෙනවා මේක නම් කරලා මෙතනට තමයි අපි input supply එක දෙන්නේ. මෙතනින් තමයි අපි supply එක out කරගන්නේ. ඊට පස්සේ ඔයගලන්ට තවත් අපිට වැදගත් වෙන දෙයක් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා පොටෙන්ෂියෝමීටර් දෙකක්. ඉතින් මේ එක පොටෙන්ෂියෝමීටර් එකක් මේක වෝල්ටේජ් කන්ට්‍රෝල් එකක් විදිහටත්, මේ අනිත් පොටෙන්ෂියෝමීටර් එක කරන්ට් කන්ට්‍රෝල් එකක් විදිහටත් ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට ඉන්ඩක්ටර් එකක් දැක ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා LM385 ඔපරේෂනල් ඇම්ප්ලිෆයර් එක. ඉතින් මේ ටික තමයි ප්‍රධාන උපාංග බවට පත් වෙන්නේ. ඉතින් මේකේ තවදුරටත් කතා කරොත් එහෙම මෙන්න මෙතන තියෙනවා LED එකක්. මේ LED එකෙන් ඉන්ඩිකේට් කරන්නේ constant current, constant voltage එක. ඒ වගේම මෙතන පහළ LED එකක් තියෙනවා. මේ output LED විදිහට තමයි මේවා ක්‍රියාත්මක වෙන්නේ. ඊට පස්සේ මේකට අපි display module එකක් සම්බන්ධ කරගන්නවා නම් කිසිම wire එකක් සම්බන්ධ කරන්න ඕනේ නැහැ. මෙන්න මේ වගේ screw හරහා අපිට මේක display module එකත් එක්ක සම්බන්ධ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම ඊළඟට අපේ වැඩේ කරන්න කලින් display module එක තිබුණ විදිහටම සම්බන්ධ කරගන්නම්. ඊළඟට මේ වැඩේට මට ඕන කරනවා ස්විච් මෝඩ් පවර් සප්ලයි එකක්. ඒකේ රේටින්ග්ස් ගැන කතා කරොත් එහෙම 12 වෝල්ට් 5 ඇම්පියර් ස්විච් මෝඩ් පවර් සප්ලයි එකක් තමයි මම අද පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා ඩිජිටල් මල්ටිමීටර්. ඉතින් මම මුලින්ම කරන්නේ ස්විච් මෝඩ් පවර් සප්ලයි එකෙන් ඉඳන් අපේ Excel 4015 කියන මොඩියුල් එකට ඉන්පුට් සප්ලයි එකක් දාගන්නවා. මම මේකේ උපරිම සප්ලයි එක පාවිච්චි කරන 12 වෝල්ට්. ඉතින් අපි බලමු කොහොමද මේකට කනෙක්ෂන් එක දාගන්නේ කියලා. ඊළඟට මම කරගන්නේ මේකේ output terminal එකට wire දෙකක් සම්බන්ධ කරගන්නවා. බලමු කොහොමද දෙකක් සම්බන්ධ කරගන්නේ කියලා.
ඔන්න ඔය විදිහට තමයි මම මේකේ කනෙක්ෂන් ටික දාගත්තේ. මතක තියාගන්න. මොකද අපි සප්ලයි එක දෙනකොට මේකේ ධන ඍණ මාරු කරගන්න එපා. ඒකෙන් මාරු වුණොත් මේ මොඩියුල් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් අවුට්පුට් ටර්මිනල් එකටත් මම කනෙක්ෂන් එකක් දාගත්තා. මේ පැත්තටත් දාගත්තා. ඉතින් මේකේ මුලින්ම අපි කොහොමද බලමු. මෙතන අපි වෝල්ටේජ් එකක් තියාගන්නේ. එහෙම ඊළඟට වෝල්ටේජ් එකක් වෙනස් කරන ගම ඇම්පියර් ගාන කොහොමද අපි වෙනස් කරගන්නේ කියලා බලමු. මම ඊළඟට කරන්න හදන්නේ මෙන්න මේ XL40i15 මොඩියුල් එක පාවිච්චි කරලා වෝල්ටේජ් එක 4ක් සහ මිලි ඇම්පියර් 500කින් එහෙම නැත්නම් ඇම්පියර් 0.5කින් ක්‍රියාත්මක කරන LED වලක් මේ XL40i15 මොඩියුල් එක හරහා ක්‍රියාත්මක කරන්න. ඉතින් ඒකට අපි මෙතන කන්ස්ටන්ට් වෝල්ටේජ් එක 4ට වඩා ඉක්මවා යන්න බෑ. ඉතින් 4ට වෝල්ටේජ් එක හදා ගන්න ඕනේ. ඒ වගේම මිලි ඇම්පියර් 500ට මෙන්න මේ ඇම්පියර් ගාන අපි මේ මොඩියුල් එක තුල හදා ගන්නවා. ඉතින් අපි බලමු කොහොමද ඒක මේකේ සෙටින්ග්ස් වලින් හදාගන්නේ කියලා. අපිට ඕන කරන්නේ මිලි ඇම්පියර් 500ක සහ වෝල්ටේජ් එක 4ක් වෙච්ච සප්ලයි එකක්. ඉතින් මුලින්ම අපි කන්ස්ටන්ට් කරන්ට් එක හදා ගන්න ඕනේ. ඉතින් මේක සඳහා XL40i15 කියන මොඩියුල් එකේ අවුට්පුට් එක අපි ෂෝට් සර්කිට් කරගන්න. ඉතින් මේකට මම පාවිච්චි කරනවා මේ ඩිජිටල් මල්ටිමීටරේ. මේ මල්ටිමීටරේ අපි මෙතන අපි මේ රතු පාට ප්‍රොබ් එක අරගෙන ඇම්පියර් ප්‍රොබ් එකට ඇම්පියර් පෝට් එකට සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් මේ 10 ඇම්පියර් පෝට් එකට මම සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ මම මෙතන මෙන්න මේ 10 ඇම්පියර් තැනට සීරු මාරු කරගන්නවා. හරි. එතනට සීරු මාරු කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මේ රතු පාට ප්‍රොබ් එක අරගෙන අපේ ධනාග්‍රයට සම්බන්ධ කරගන්නවා XL40i15 මොඩියුල් එකේ. හරි. ඊට පස්සේ මම සම්බන්ධ කරගන්නවා ඍණාග්‍රය කළු පාට ප්‍රොබ් එකට. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන ඇම්පියර් ගානක් පෙන්වනවා. ඊට සමාන ඇම්පියර් ගානක් අපිට මල්ටිමීටරය තුලත් පෙන්වනවා. ඉතින් දැන් අපිට අවස්ථාව තියෙනවා මෙන්න මේ XL40i15 මොඩියුල් එක තුල අපිට අවශ්‍ය ඇම්පියර් ගානට මේක සකස් කරගන්න. ඉතින් මේ සඳහා මම මෙතන තියෙනවා මේ අපේ ඇම්පියර් ගාන ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් පොටෙන්ෂියෝමීටර් එක. ඒක කරකවලා මම මෙතන ඇම්පියර් ගාන මට අවශ්‍ය විදිහට මම සකස් කරගන්නවා. අපිට ඕනේ 0.5ක් ඇම්පියර්. ඉතින් මම 0.5කට ගන්නවා. හරි. මම මෙතන උඩ වෝල්ටේජ් එක ගැන හිතන්න එපා. මෙතන මම සකස් කරගත්තේ 0.5 ඇම්පියර් කියන විදිහට. මේ තමයි අපේ උපරිම ඇම්පියර් ගාන මේ සප්ලයි එකෙන් ලබා දෙන්න. ඊළඟට අපි හදන්න ඕනේ මේකෙන් හම්බෙන්න ඕනේ වෝල්ටේජ් එක. මේකෙන් අපි ලබා ගන්න ඕනේ වෝල්ටේජ් එක. ඉතින් ඒ සඳහා මම මේක ෂෝට් සර්කිට් එක අයින් කරගන්නවා. මෙතන පේන ඕගොල්ලන්ට දැන් තියෙන්නේ 12 වෝල්ට්. අපිට ඕනේ 4 වෝල්ට්. ඉතින් මම ඒක 4 වෝල්ට් දක්වා අඩු කරගන්නවා. ඒ ඕගොල්ලන්ට පේනවා සීරු මාරු කරනකොට ඇන්ටි ක්ලොක් වයිස් කරන්නේ මම අඩු කරගන්නවා. හරි. වෝල්ටේජ් එකත් අපි 4කට සකස් කරගත්තා. ඊළඟට අපි බලමු කොහොමද අපි මේකේ අවුට්පුට් එකට LED ස්ට්‍රිප් එක සම්බන්ධ කරලා ක්‍රියාත්මක වෙන්නේ කියලා. හරි. ඊළඟට මම කරන්නේ මේ LED ස්ට්‍රිප් එක සම්බන්ධ කරගන්නවා මේ විදිහට. හරි. ඔයගොල්ලන්ට මේ පේන්න තියෙන්නේ මම LED වල අපේ XL40i15 මොඩියුල් එකත් එක්ක සම්බන්ධ කරගත්තට පස්සේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා අපි වෝල්ටේජ් එක දුන්නේ 4කට ආසන්න ගන්න. ඒ වගේම ඇම්පියර් එක 0.5ක් දුන්නේ. ඉතින් ඇම්පියර් එක නම් මෙතන 0.5ට වඩා අඩු වගේක් පෙන්වන්නේ. ඒ කියන්නේ මේක ලබා ගන්න 0.5ට වඩා අඩු වගේක් 0.31යි වගේ අගයක් තමයි මේ බල්බ් වල පත් වෙන ගන්නෙ. ඒ වගේම මේකේ උපරිම වෝල්ටේජ් එක අරගෙන තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන මේ තියෙනවා කන්ස්ටන්ට් වෝල්ටේජ් කන්ස්ටන්ට් කරන්ට් LED එක. මෙන්න මේක ඉන්ඩිකේට් කරනවා අපේ කන්ස්ටන්ට් වෝල්ටේජ් එකක් හරි කන්ස්ටන්ට් කරන්ට් එකකට හරි ළඟා වුණාම. ඉතින් කන්ස්ටන්ට් වෝල්ටේජ් එකට ළඟා වුණා 4කට ආසන්න වෙන්න. ඉතින් මේක තමයි මේ ඉන්ඩිකේට් කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේක මීට වඩා අඩු වගේකට ගෙනිච්චොත් එහෙම
මේ LED එක නිවෙනවා. ඔන්න මම 3.6 ආගයකට ගියද්දි ඒක නිවුණා. මම මේක එමින් වැඩි කරගෙන එනකොට ඔයගොල්ලන්ට පේනවා 4 දී LED ඉන්ඩිකේට් කරනවා අපි කන්ස්ටන්ට් අගයට. ඒ කියන්නේ අපි තිව්වේ වෝල්ටේජ් එක 4යි මේක 4ට ආසන්න වුණා කියලා ඉන්ඩිකේට් කරනවා. අද අපි වීඩියෝ එකෙන් කතා කරේ XL40i15 බක් කන්වර්ටර් එක ගැන. ඉතින් මම හිතනවා මේක ගැන හොඳ අදහසක් ඒ වගේම හොඳ පැහැදිලි වීමක් ඕගොල්ලන්ට ලැබෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එකේ මොනවා හරි අපැහැදිලි තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඊළඟ දවසෙත් මේ වගේ වීඩියෝ එකක් අරන් එනකම් අපිත් එක්ක රැඳෙන්න කියලා ඉල්ලනවා. තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳෙන්න. ඔබ සැමට සුබ දවසක්.